හැමෝම Intvaria YouTube channel එකට. අපි මේ lesson series එකෙන් කතා කරන්න යන්නේ structure programming ගැන. එතකොට මේ structure programming ගැන කතා කරද්දී මම බලාපොරොත්තු වෙනවා මේ structure programming කියන subject එක කොටස් දෙකකට කඩලා lesson series එක විදිහට ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්න. ඒ තමයි practical කොටස සහ theory කොටස. අපිට මේකෙන් කතා කරන්න තියෙනවා theory කොටසක්. එතකොට මේ theory කොටස ඇතුළතදී අපිට ඉගෙන ගන්න තියෙනවා අපිට දැනගන්න තියෙනවා මොනවද මේ programming කියන්නේ මොකද්ද programming කරන්නේ සහ අපි කොහොමද program ලියන්නේ මොනවද program එක ලියන්න පාවිච්චි කරන language සහ program එක ලියන්න කලින් අපි මොනවද කරන්න ඕනද ඒවා flow chart pseudocode මේ වගේ ගොඩක් දේවල් තියෙනවා මේ දේවල් ගැන අපි theory කොටසදී lesson series එකක් විදිහට කතා කරනවා ඊට අමතරව practical කොටසක් විදිහට C++ කියන programming language එකකින් අපි කොහොමද program එකක් ලියන්නේ සහ මොනවද අපිට පාවිච්චි කරන්න පුළුවන් වෙන tools වගේ දේවල් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයගොල්ලෝ අපිට subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. ඔයාලට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඒක notification එකකින් බලා ගන්න පුළුවන්. එහෙනම් ඔයගොල්ලෝ හැමෝම මම ඉල්ලා සිටිනවා අපිත් එක්ක දිගටම රැඳී සිටින්න ඔයගොල්ලන්ට අලුත් දේවල් ඉගෙන ගන්න ලැබේ. පුරුදු ස්ථිතිය